ආයුබෝවන්, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා PB Home YouTube නාලිකාවත් සමග එකතු වෙලා ඉන්න ආදරණීය ඔබ සියලු දෙනාටම. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් කතා කරලා ඇහුවා බස්නාහිර පළාතේ ගොඩක් නිදහස් තැනකින් ගන්න පුළුවන් නිවසක් තියෙනවද කියලා. ඉතින් ඒක නිසාම තමයි අද මම අරගෙන ආවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ ගොඩක් සාමකාමී වටපිටාවක පිහිටලා තියෙන වටිනා නිවසක් පිළිබඳ විස්තර. ඉතින් ඔයා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලාම එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කර සිටිනවා. ඉතින් අද අපි අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ දිවුලපිටිය ප්‍රදේශයෙන් ගොඩක් සාධාරණ ගානකට ගන්න පුළුවන් වටිනා තනි මහල් නිවසක් පිළිබඳ විස්තර. ඉතින් මේ නිවස ඉදි කරලා තියෙන්නේ පර්චස් 15කින් සමන්විත ඉතා වටිනා සින්නක්කර ඔප්පුවක් සහිත බිම් කොටසක. මේ නිවස නිදන කාමර දෙකක්, සාලය, කෑම කාමරය, මුළුතැන් ගෙය, ඒ වගේම පිටත මුළුතැන් ගෙයක්, නාන කාමරයක්, පිටතින් සේවක නාන කාමරයක් ඇතුළු සියලුම අංග වලින් සමන්විත වෙනවා. වාහන නැවැත්වීමට ලොකු ඉඩ පහසුකම් සහිත ඉඩමක තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. නිවස ගාවටම පුළුල් ප්‍රවේශ මාර්ගයක් වගේම විදුලිය, ජලය සහ සින්නක්කර ලියකියවිලි ඇතුළු සියලුම ලියකියවිලි සහිතව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේ නිවසේ සියලුම ලියකියවිලි ප්‍රාදේශීය සභා අනුමැතිය සහිතවයි ඉදි කරලා තියෙන්නේ. ගම්පහ දිවුලපිටිය බස් පාරට මීටර් 500ක් දුරින් වගේම දිවුලපිටිය නගරයට කිලෝමීටර් 1.5ක් දුරින් පිහිටලා තියෙන මේ සුන්දර නිවසේ ඉඳලා අධිවේගී බිවිසුම් වලට, කටුනායක ගුවන්තොටුපොළට, කොළඹට ඉතා පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. ඉතින් මේ සියලුම දේවල් එක්කලා මේ වටිනා අංග සම්පූර්ණ නිවස රුපියල් 110,000ක් වගේ ගොඩක් සාධාරණ ගානකට ඔයාට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්නත් පුළුවන්. තවත් විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ පහතින් තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා තවත් විස්තර ලබාගෙන නිවස පරීක්ෂා කරන්න පුළුවන්.